ඇයි අනේ කියනවා. ආ ගීත්මි ඔව් කියනවා. දුනේෂ් ඔන්න අලුතෙන් ගෑනු ළමයෙක් ඇවිල්ලා. හැබැයි පොඩි නංගි බබෙක් හොඳද? අවුරුදු 13යි තාම. 13යි නේද මැණික ඔයාට? ඇයි අම්මෝ ඉතින්. පැතුම් ඔය හાર્ට් එකක් යනවා. මම තමන් සූටි තාම සූටි යන්නේ කියන ඒකනේ මැණික. නෑ ටික අමතක වෙලා නෑ මැණික මට බඩගින්නේ ඉන්නේ. එන්නේ නෑනේ ඉතින් අදට කවුරුවත්. මං එකම තීරණයක් ගත්තා. හිතක් රාදා රාදා ගත්තා. මං මැරෙනවා ඔයා වග කියන්න. සෝරි මං යනවා. පිස්සු කියන්න එපානේ. ඔව් අක්කේ 13යිද. ඔයා සූටි වුණාට කමක් නෑ මැණිකල. අම්මෝ ඉතින් අපි පැතුම් කියන්නේ. මැණික කියනවා. ඔව් මැණික. ඔන්න හાર્ට් එකක් දාලා තිනවා ඉතින්. හොඳද? අනේ එන්නකෝ කවුරු හරි. මම ඔයාව දැකලා නෑනේ කියනවා. කාවද පැතුම්වද? ඔන්න අක්කි ඔයාගේ අද ලයිව් එකට ආවෝ කියනවා. චමන්. හයි හයි චමන් කොහොමද මැණික කාලාද? ආ ඔයාව මට මතකයි මැණික. ඉන්නේ මැණික මොකද කරන්නේ දැන්? පියුමි මේ කියනවා. පැතුම් අයියා කියනවා. මේ පැතුම් අයියා කියනවා. හායි පියුමි නංගි කියනවා. ඔන්න ඉතින් ආදරෙන් අපේ දුනේෂ් බබා. එයා මගේ කවිෂා බලු වැඩ කරන්න එපා. අම්මෝ මහා පැතුම් නම් ඕනේ නෑ. මං තරහයි පැතුම් හොඳද? ඔය කියන්න කියනවා. YouTube channel එකක් තියෙනවද කියලා අහනවා. කාගෙන්ද මැණික අහන්නේ? ඔයාට ආ පැතුම්ටද? පැතුම්ට නෑ මං හිතන්නේ. පැතුම් ඔයාට තියෙනවද? සෙන් පැතුම් අයියට අහු වෙන්න එපා කියනවා. අයියෝ රණ්ඩු වෙන්න එපා අනේ. ළමයි කවුරු හරි අනේ එන්නකෝ අප්පා. මම යනවා නෝටිස් එක අමතක කළා. යන්නේ නෑ ළමයි ඉන්න ඕනි කුඩි දෙන. ඇයි සේනුරි? අනේ මැණික එන්නකෝ කවුරු හරි. මේ කවුද මේ අපේ කවුද අලුතෙන් ආවේ අනේ ඇඩ් වෙන්නම් කිව්වේ කවුද? බබා ඔයා කවුද අනේ මැසේජ් එකක් දාන්නකෝ. අනේ විමල් මැණික මට තව ඉන්න බෑ මං යනවා මැරෙන්න ඉඳ අද මං යනවා සතුටින් ඉන්න. දැන් මාව හම්බෙන්නේ නැති වැඩ නේ ඉන්නවා. මොනවද මැණික ඔයා කියන්නේ දුනේෂ් ඔයා ඇඩ් වුණා. අන්න නම දුනේෂ්. නෑ මధుෂාන්. එන්න බෑ. ඇයි මැණික එන්න බැරි? මොකද්ද අවුල? නෝටි එපානේ ගන්න මට ඕනේ නෝටි ඔය. හොඳද? රවින්ද මොකද වෙලා තියෙන්නේ? ඇති ඇති මැණික ඕක නවත්තන්න ඇති ඇති. හොඳද? රෑ වෙනකන් තියන්නත් ඉතින් කවුරුවත් එන්නේ නෑනේ චමෝත් මැණික. චුට්ටක් උඩට එන්නකෝ චුට්ටක් ඇවිල්ලා කතා කර කර ඉන්නකෝ මං කාලා එනකම් මැණික. එන්නකෝ උඩට. සෙන්රුගෙත් මේ ඩේටා නැහැයිලු උඩට එන්න බැහැයිලු. එන්න බැයිද චුට්ටක් මැණික? චුටි වෙලාවක් කතා කර කර ඉන්නකෝ. එහෙමද මැණික? ඇයි මැණිකේ? තියෙන්නේ ගේමින් එක. පොඩ්ඩක් ආයි try කරලා බලන්න මැණික. බයි බයි ගානි කොහෙ යන්නද? ගුටි දෙන්න යන්නේ නෑ හොඳද ඉන්න ඕනි ඈ. එන්නකෝ ළමයි රවින්දු එන්නකෝ චුට්ටක් උඩට අනේ. එන්න බැරිද මැණික උඩට?.